ඉතින් වෙනදාගේම සුබ දවසක් කියලා පිළිගන්නවා. සියලු දෙනාම දොස්තරලා ඉන්න ඉස්සෙල්ලා YouTube channel එකත් එක්ක. ඉතින් ගොඩ දෙනෙක් දන්නා තවත් SIM එකක වෙනස් SIM එකකට සල්ලි transfer කරන්න ඉදී. නමුත් ගොඩ දෙනෙක් දන්නේ නැහැ තවත් SIM එකකින් වෙනස් SIM එකකට data transfer කරන්න ඉදී. ඉතින් අද වීඩියෝෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Mobitel SIM එකකින් තවත් Mobitel SIM එකකට ලේසියෙන්ම data transfer කරගන්න ඉදී. ඉතින් එනවා වීඩියෝෙන් ඉස්සරහට ගිහලා බලමු ලේසියෙන්ම කොහොමද data transfer කරගන්න කියලා. වීඩියෝ යන්න කලින් මතක් කරන තාමත් අපේ channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු බට subscribe button එක click කරලා අපි subscribe කරන්න. ඊට හැබැයි තියෙන පුංචි bell icon එක click කරොත් තමයි අපි වීඩියෝ එක දාපු ගමන් ඔයාලට ගෙලන්න පුළුවන් ඉන්නේ. ඉතින් ඔයාලා මේ දේ කරන්න මුලින්ම dial pad එක open කරගන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ dial pad එක කොටුව 170 කොටුව කියලා මෙන්න මේ විදිහට type කරලා call එකක් ගන්න. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් 7 වෙනි එක යටතේ තියෙනවා gift data කියලා. ඉතින් මෙන්න මේක 7 මෙතන දීලා send කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන අහන night time data ද day time data ද කියලා. ඉතින් මම මෙතනින් day time එක select කරන්න. ඊට පස්සේ මෙතන අහනවා mobile number එක. ඉතින් ඔයාලට data transfer කරන්න අවශ්‍ය mobile number එක මෙතන type කරන්න. මම මෙන්න මේ විදිහට type කරලා මෙතන send දෙන්න. ඊට පස්සේ ඔයාලගෙන් මෙතන අහනවා data volume එක. ඒ කියන්නේ ඔයාලා කීයක් data transfer කරන්න ඕනද කියලා. ඉතින් මෙතනදී ඔයාලට කියන්න ඕනේ මෙතන data limit එකක් තියෙනවා transfer කරන්න. MB 250න් අඩුවෙන් transfer කරන්න අමාරුයි. ඊට වඩා වැඩි ප්‍රමාණයක් තමයි අපි data transfer ගන්න ඕනේ. ඒ හින්දා මම මෙතන MB 300 කියලා මෙන්න මේ විදිහට type කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ message එකක් එනවා. ඉතින් ඔයාලට ටික වෙලාවක් ගියට පස්සේ data transfer වුණාද නැද්ද කියලා ඔයාගේ phone එකේ message එකක් එනවා. ඉතින් මම හිතනවා වීඩියෝ ගොඩක් වැදගත් වෙන්න ඇති. ඉතින් මේ වගේ වීඩියෝස් ඉස්සරහට බලන්න channel එක අනිවාර්යයෙන් subscribe කරන්න. bell icon එක press කරන්න. ඉතින් ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් ඉස්සරහට හම්බ වෙනවා. සුබ දවසක්.